హలో ఆ కౌదు మే కథా కరన్నే ఆ మే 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 సమర్ నాయక సర్ నేద ఆ అవ్వో సమర్ నాయక తమా ఓయలా మే కౌదు ఆ సర్ మమ్మీ కల్ప కథా కరన్నే సర్ ఆ కల్ప లమయా నేమే ఇతిన్ కియన లమే మొకద్ద కారణావ్ సర్ మమ్మీ కథా కరే సర్ అద మే ఇస్కోలే ఆన్లైన్ క్లాస్ తీనవద కిలా దనగంద సర్ නෑ පුතේ අපි ස්ට්‍රයික් නේ පුතේ ඔව් මේ අනික මේ අපි අද මේ ස්ට්‍රයික් එක කරන ගමන් ඉන්නේ උද්ඝෝෂණේ ඔව් ඒක කරන ගමන් ඉන්නේ පුතේ අදින් පස්සේ ඔය මේ මේ ඉස්කෝලේ ඔන්ලයින් ක්ලාස් නම් නෑ පුතේ දියව් දියව් අපිට දියව් දියව් ඔය පුතේ ඇහෙනවා නේද පුතේ ඉතින් මෙව කරන්න එපා පුතේ ඔය ඔන්ලයින් ක්ලාස් නෑ පුතේ ඉස්කෝලේ වුණ නෑ අනික අනික පුතේ මේ බලහන්කො මේ අවුවේ වේලි වේලි මේ කා වෙනුද මේව කරන්නේ උඹලා වෙනුවෙන්නේ බං අනේ එහෙමද සර් ඒ කියන්නේ මම හිතේ අද රැයට තියෙන ටියුෂන් ඔන්ලයින් ක්ලාස් එකක් නැති වෙන්න ඇති නේද සර් පිස්සුද කොල්ලෝ ඒක තියෙනවා ඒක තියෙනවා ඒක අනිවාර්යෙන්ම තියෙනවා අනික බං උඹලට දෙයක් උගන්වන්නෙත් අපි ওই ටියුෂන් ක්ලාස් එකේ විතරනේ ඒක වෙනද වෙලාවටම තියෙනවා ඈ ඒකට එන්න ඒක වෙනද වෙලාවටම තියෙනවා ආ හරි එනම් තියන්න හරි සර් සරට බුදු සරණයි දෙවි පිහිටයි සර්